මේ පොහොසත් වෙන්න දෝන. එහෙනම් හෙමින් යන්න. මොනවා? පොහොසත් වෙන්න හෙමින් යන්න? අමුතු කතාවක් නෙමේක. මොකද අපි හැමදාම අහන්නේ ඒකේ අනිත් පැත්තනේ. වේගයෙන් හම්බ කරන්න, වේගයෙන් ආයෝජනය කරන්න, ඉක්මනින් පොහොසත් වෙන්න. හැබැයි මෝගන් හවුසල්ගේ The Art of Spending Money පොතේ පුදුමාකාර දෙයක් කියනවා. ඒ තමයි ඉක්මනින් ලැබෙන සල්ලි ඉක්මනින් නැති වෙලා යනවා කියලා. හැබැයි හෙමින් එකතු වෙන සල්ලි දීර්ඝ කාලීනව ඉතුරු වෙනවා කියලා. මෙන්න මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ හෙමින් එකතු වෙන සල්ලි වලින් අපි පොහොසත් වෙන්න කලින් අපි ඒක ලොකු උගුලකින් බේරෙන්න ඕන. මේ වීඩියෝ අවසන් වෙනකම් බලන ඔයාට මේ උගුලෙන් ගැලවිලා ඉන්න ප්‍රායෝගික සැලැස්මකුත් දැනගන්න ලැබෙනවා. මෝගන් හවුසල් ඒ කතාව පටන් ගන්නේ එක් මිනිසෙක් එක බොක්සිං තරගයක් සහ හැමදේම වෙනස් කරපු කබායකින්. අපි එහෙනම් කතාව පටන් ගමු. කබාය කළ හදිය සමාජයීය ණයගැතිභාවය. 1971 අවුරුද්දේ ෆ්‍රෑන්ක් ලූකස් මෙඩිසන් ස්ක්වයා ගාඩන් එකේ පැවැත්වුණු සුප්‍රසිද්ධ මුහමඩ් අලි ෆ්‍රේසර් බොක්සිං තරගය බලන්න ගියා. ලූකස් කියන්නේ නිව්යෝක් වල හිටපු බලවත් මත්ද්‍රව්‍ය ජාවාරම්කාරයෙක්. හැබැයි ඔහු අවුරුදු ගණනාවක් තිස්සේ ජීවත් වුණේ කාගේත් ඇසට නොගැටි ඊටාම නිහඬව. හැබැයි එදා රෑ ඔහු එක වැරද්දක් කළා. එදා ඔහු ඇඳගෙන ගියේ බිම ගෑවෙන තරමට දිග චින්චිලා ලොන් වලින් හදපු කබායක්. ඒකට ගැලපෙන තොප්පියකුත් ඔහු පැළඳගෙන ගියා. ඒක කරන්න හේතුනේ ඔහුට හිතුණා ඔහුට වඩා ධනයෙන් අඩු අය ඔහුට වඩා සමාජයේ කැපී පේන්න හිටපු නිසා. ඔහු ඇඳගෙන ගිය ඇඳුමේ වටිනාකම ඒ දවස්වල මුදලින් ඩොලර් ලක්ෂයකටත් වැඩි. අද කාලේ හැටියට නම් ඒක ඩොලර් මිලියනකටත් වැඩි. එක පාරටම හැමෝගෙම ඇස් ඔහු වෙත යොමු වුණා. එතන හිටපු සෙනග ඔහුව දැක්කා. මාධ්‍යවේදීනුත් ඔහුව දැක්කා. පොලිසියත් ඔහුව දැක්කා. මිනිස්සු අහන්න පටන් ගත්තා කවුද මේ ප්‍රසිද්ධ නළු නිලියන්ටත් වඩා දේශපාලඥයින්ටත් වඩා සල්ලිකාරයෙක් වගේ ඇඳලා ඉන්න නන්නාඳුරන මිනිස්සයා කියලා. ලූකස් පස්සේ කාලෙක කිව්වා ඔහු එතනට ගියේ කවුරුත් නොදන්න මිනිහෙක් විදියට කියලා. හැබැයි ආපහු ආවේ හැමෝගෙම ඉලක්කයක් වෙලා කියලා. එයින් පස්සේ පොලිසියට ඔහු ගැන ඉව වැටුණා. ඔහුව අත්අඩංගුවට ගන්න වැඩි කාලයක් ගත වුණේ නැහැ. මෝගන් හවුසල් මේ කතාව පාවිච්චි කරන්නේ සමාජීය ණයගැතිභාවය එහෙම නැත්නම් සෝෂල් ඩෙට් ගැන පැහැදිලි කරන්න. ඒ කියන්නේ මිනිස්සු අපදිහා බලන විදිය වෙනස් කරන්න අපි කරන වියදම් වල තියෙන සැඟවුණු පිරිවැය. අපිට නම් මේ සමාජීය ණයගැතිභාවය නිසා පොලිසියෙන් ප්‍රශ්නයක් ඇති වෙන එකක් නැහැ. හැබැයි ඒ වෙනුවට ඉරිසියාව, නෑදෑයන්ගෙන් එන බලපෑම්, අසල්වැසියක් එක්ක සැසඳීම නැත්නම් අපේ ජීවන රටාව දිගින් දිගටම ඉහළ දාන්න සිද්ධ වෙන පීඩනයන් ඇති වෙන්න පුළුවන්. අලුත් කාර් එකක් ගත්තම ඊට වඩා හොඳ කාර් එකක් ගන්න පීඩනයක් හැදෙනවා. ලොකු ගෙයක් හැදුවම ඊට වඩා සල්ලිකාර ජීවිතයක් පෙන්වන්න පීඩනයක් හැදෙනවා. ඒ නිසා මිල අධික දෙයක් ගන්න කලින් අපි අපෙන්ම මෙන්න මේ ප්‍රශ්නය අහන්න ඕන. මේක ඇත්තටම මගේ ජීවිතය සාර්ථක කරගන්න දෙයක්ද නැත්නම් මිනිස්සු මන් දිහා බලන විදිය වෙනස් කරගන්න දෙයක්ද කියලා. මොකද අනුන්ගේ අවධානය නඩත්තු කරන්න ලොකු පිරිවැයක් යනවා. මේ ഘോഷාකාරී නාස්තිකාරී මාවතට හාත්පසින්ම වෙනස් මාවතක් ගැන මෝගන් හවුසල් කියනවා. ගොඩක් කෝටිපතියන් බිහි වෙන්නේ මෙන්න මෙහෙම. නිහඬව සිදුවන සංයුක්ත ආචරණය quiet compounding. චීන දාර්ශනිකයෙක් වෙච්ච ලාවොත්ස වරක් කියා තියෙනවා ස්වභාව ධර්මයට කිසිම කලබලයක් නැහැ. හැබැයි හැම දේම සර්ව සම්පූර්ණව නියම වෙලාවට සිද්ධ වෙනවා කියලා. ගහක් වර්ධනය වෙන්නේ කෑ ගහලා නෙවෙයි. ගඟක් නිම්නයක් හදන්නේ එක දවසකින් නෙවෙයි. ස්වභාව ධර්මයේ හැම දේම ගොඩනගන්නේ හරිම නිහඬව. සල්ලිත් වැඩ කරන්නේ ඒ විදිහටමයි. හුඟක් සාමාන්‍ය මිනිස්සු ධනවතුන් වෙන්නේ ඔවුන් මහා ආර්ථික විද්‍යාඥයෝ වෙච්ච නිසා නෙවෙයි. ඔවුන් සල්ලි ඉතිරි කරපු නිසා, ආයෝජනය කරපු නිසා සහ දශක ගණනාවක් තිස්සේ ඉවසීමෙන් හිටපු නිසායි. ඔවුන් Taman ගැන පුරසාරම් දොඩන්නේ නැහැ. ඔවුන් රැලි පස්සේ දුවන්නේත් නැහැ. ඔවුන් හැමදාම අනුන් එක්ක Tamanව සංසන්දනය කරන්නේත් නැහැ. ඔවුන් කරන්නේ කාලයට Tamanගේ කාර්යයට ඉඩ දෙන එක විතරයි. අන්න ඒකයි නිහඬව සිදුවන සංයුක්ත ආචරණය. එහෙම නැත්නම් quiet compounding කියන්නේ. ආයෝජනය කිරීමේදී හුඟක් අය අසාර්ථක වෙන්නේ ඔවුන්ට මොළය නැති නිසා නෙවෙයි. ඔවුන්ට ඒ ක්ෂේත්‍රයේ වැඩි කාලයක් රැඳී ඉන්න බැරි නිසා. quiet compounding වලදී අපි අපිටම කියාගන්නේ මට මේ මාසේ දක්ෂයෙක් වගේ පෙනී ඉන්න අවශ්‍ය නැහැ. මට ඕනේ දශක ගණනාවක් තිස්සේ දක්ෂයෙක් වගේ ඉන්න. ඉක්මනින් ලැබෙන ධනයට අවධානය ලැබෙනවා. හැබැයි හෙමින් ලැබෙන ධනයට ප්‍රතිඵල ලැබෙනවා. ඇත්තටම අපේ සැබෑ හීනය විය යුත්තේ ධනවත් සහ ප්‍රසිද්ධ චරිතයක් වීම නෙවෙයි. ධනවත් සහ නිදහස් මිනිසෙක් වීම. හැබැයි මේ හෙමින් ලැබෙන ධනය පිටුපසත් එක සැඟවුණු අනතුරක් තියෙනවා. ඒ තමයි සල්ලි කියන දේ
අපේ අනන්‍යතාවයේ කොටසක් වීම. හොයලා බලමු මොකද්ද මේ කියන්නේ කියලා. සල්ලි ඔබේ අනන්‍යතාවය වීමේ ආදීනව. මෝගන් හවුසල් කියනවා සල්ලි කියන්නේ ගමනක් යනකොට වාහනයකට ගහන ඉන්ධන වගේ කියලා. අපිට ඒක ඕනේ තමයි. හැබැයි මුළු ගමනේම අරමුණ පෙට්‍රල් ෂෙඩ් බලන්න යන එක නෙවෙයිනේ. සල්ලි ගැනත් කියන්න තියෙන්නේ ඒකමයි. සල්ලි ප්‍රයෝජනවත්. හැබැයි ඒක අපේ ජීවිතය කරගන්න නරකයි. අනතුරු පටන් ගන්නේ අපි අපිටම ලේබල් ගහගන්න පටන් ගත්තාම. මම සල්ලි ඉතුරු කරන කෙනෙක්. මම කවදාවත් සල්ලි නාස්ති කරන්නේ නැහැ. මම හැමතිස්සෙම ගන්නේ හොඳම දේ. මේ ලේබල් බැලු බැල්මට හානි කර නෑ වගේ පෙනුනට ඒව පස්සේ කාලෙක හිරගෙවල් බවට පත් වෙන්න පුළුවන්. සල්ලි ඉතුරු කරන කෙනෙක් දශක ගණනාවක් තිස්සේ සල්ලි ඉතුරු කළා ආර්ථික නිදහස ලැබුවට පස්සෙත් Taman වෙනුවෙන් පොඩි මුදලක් හරි වියදම් කරන්න පසුබට වෙන්න පුළුවන්. වරදකාරී හැඟීමක් ඇති කරගන්න පුළුවන්. Taman සාර්ථකයි කියලා ලෝකෙට පෙන්වන්න හදන කෙනෙක් තමන්ගේ ජීවිතය වෙනස් වුණත් සමාජයට පෙනෙන්න එකම වර්ගයේ කාර්, ගෙවල්, සන්නාම සහ ජීවන රටාවල් නඩත්තු කරන්න ඕනි කියලා හිතලා පීඩණයට පත් වෙන්න පුළුවන්. මේ මට්ටමට ආවම සල්ලි අපිට සේවය කරන්නේ නැහැ. අපි සල්ලි වලට සේවය කරන්න පටන් ගන්නවා. මෝගන් හවුසල්ගේ පණිවිඩය සරලයි. සල්ලි වලින් සිද්ධ වෙන්න ඕනේ ඔබ කවුද කියන එකට සහයෝගයක් දෙන එක විතරයි. ඔබ කවුද කියලා තීරණය කරන එක නෙවෙයි. මේක දැනගන්න අපි පොඩි පරීක්ෂණයක් කරන්න පුළුවන්. කවුරු හරි කෙනෙක් ඔබේ ආදායම දැනගත්තොත් ඔබ වියදම් කරන්නේ කොහොමද කියලා ඔහුට හරියටම කියන්න පුළුවන්ද? පිළිතුර ඔව් නම් සමහර විට ඔබ මේ කරන්නේ සමාජයේ ලියපු පිටපතකට රඟපාන එක වෙන්න පුළුවන්. සල්ලි නිවැරදිව පාවිච්චි කරන මිනිස්සු Taman ඇත්තටම ආදරය කරන දේවල් වෙනුවෙන් ගොඩක් වියදම් කරනවා. හැබැයි Tamanට වැඩක් නැති දේවල් වෙනුවෙන් කරන වියදම් උපරිමයෙන් අඩු කරනවා. එහෙනම් ඊළඟ ප්‍රශ්නය තමයි අපි කොහොමද ඇත්තටම වියදම් කරන්න වටින දේවල් මොනවද කියලා හොයාගන්නේ කියන එක. පුළුල් පුනීලයක් දැඩි පෙරහනක්. මෝගන් හවුසල් සල්ලි වියදම් කරන්න සරල නීතියක් දෙනවා. ඒක තමයි පුළුල් පුනීලයක් දැඩි පෙරහනක්. වයිඩ් ෆනල් ටයිට් ෆිල්ටර්. උදාහරණයක් විදියට ඔයාගේ ජීවිතය වෙනස් කරන පොත්පත් කියවන්න ඔයාට එක පොතක් තෝරගෙන බෑ. පොත් ගොඩක් කියවන්න පටන් ගන්න ඕන. මොකද ඔබේ ජීවිතය වෙනස් කරන්නේ මොන පොතද කියලා ඔබ දන්නේ නැති නිසා. හැබැයි කියවගෙන යනකොට ඒ පොත ඔබට ගැලපෙන්නේ නැහැ කියලා හිතුනොත් ඉක්මනින් ඒක කියවන එක නතර කරන්න පුළුවන්. වියදම් කරන එකත් ඒ වගේමයි. ඔබේ ආර්ථික මට්ටම ඇතුලේ ඉඳගෙන විවිධ දේවල් අත්හදා බලන්න පුළුවන්. සංචාරය, ඉගෙනීම, සෞඛ්‍ය, පවුලේ අය එක්ක ලබන අත්දැකීම්, පහසුව නැත්නම් අනුන්ට උදව් කිරීම වගේ දේවල් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ප්‍රශ්නේ අහන්න ඕන. මේකෙන් මගේ ජීවිතයට සැබෑ දිගු කාලීන සැනසීමක් ලැබුණද කියලා. පිළිතුර ඔව් නම් අන්න ඒක තමයි ඔබට ගැළපෙන දේ. පිළිතුර නැහැ නම් නැත්නම් එය తాවකාලික ඇබ්බැහියක් විතරක් නම් වහාම ඒ වෙනුවෙන් වියදම් කරන එක නතර කරන්න. කිසිම ලැජ්ජාවක් ඇති කරගන්න එපා. තමන්ගේ ආත්මාභිමානයට හානියක් කරගන්නත් එපා. අනිත් අය ඒකෙන් සතුටු වෙන පළියට ඔබත් ඒක කරන්න ඕනේ නැහැ. හැමෝටම ගැළපෙන දේ එකිනෙකාට වෙනස්. සමහරු සංචාරය කරන්න කැමති. සමහරු ගෙදරට වෙලා ඉන්න කැමති. සමහරු විලාසිතාවන්ට කැමති. සමහරු ඇඳුම් පැළඳුම් ගැන ගාණක්වත් නැහැ. සමහරු කාර් වලට ආසයි. තවත් සමහරුන්ට ඕනේ ගමනක් යන්න වාහනයක් විතරයි. බුද්ධිමත්ව වියදම් කරනවා කියන්නේ හැම දෙයකින්ම සල්ලි කපන එක නෙවෙයි. ඒකෙන් අදහස් කරන්නේ තමන්ට ඇත්තටම වටින දේවල් වෙනුවෙන් වැඩියෙන් වියදම් කරලා සමාජයේ පිළිගැනීම ලබන්න විතරක් කරන වියදම් අඩු කරන එකට. හැබැයි අපි කොච්චර බුද්ධිමත්ව වියදම් කරන්න හැදුවත් තව එක උගුලක් ඉතුරු වෙලා තියෙනවා. ඒ තමයි බඩු මිල සහ සන්නාම මගින් අපව රවටන එක. මිල අධික වූ පමණින් යමක් හොඳ නොවීම. අපි හුඟක් වෙලාවට හිතන්නේ දෙයක් මිල වැඩි නම් ඒක අනිවාර්යයෙන්ම ගුණාත්මක වෙන්න ඕනේ කියලා. මිල අධික රෙස්ටුරන්ට් එකකින් වැඩි සතුටක් ලැබෙන්න ඕන කියලා. මිල අධික ෂර්ට් එකක් ඇඳම වැඩි සුව පහසුවක් දැනෙන්න ඕන කියලා. මිල අධික හෝටලයක නැවතුනම ලස්සන මතකයන් හැදෙන්න ඕන කියලා අපි හිතනවා. සමහර වෙලාවට ඒක ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි හැමතිස්සෙම එහෙම වෙන්නේ නැහැ. ප්‍රසිද්ධ සන්නාම වලින් බොහෝ විට පෙන්වන්නේ ඔවුන්ගේ නිෂ්පාදනවල තියෙන එක හා සමාන ගුණාත්මකභාවය. ඒකට වටිනාකමක් තියෙනවා. නමුත් ඒ එක හා සමාන ගුණාත්මකභාවය කියන්නේ සතුට නෙවෙයි. මිල අධික වූ පළියටම සතුට ලැබෙන්නේ නැහැ. සමහර වෙලාවට මිල අධික රෙස්ටුරන්ට් එකකට වඩා පාර අයිනේ තියෙන පොඩි කඩේකින් කන සරල කෑමකින් අපිට මහා ලොකු සතුටක් ලැබෙනවා. සමහර වෙලාවට බ්‍රෑන්ඩඩ් ඇඳුමකට වඩා සරල ටී-ෂර්ට් එකක් ඇඟට පහසුයි.
සමහර වෙලාවට මහා හෙලින් ගන්න උත්සවයකට වඩා පවුලයාත් එක්ක නිහඬව ගත කරන හැන්දෑවක් අපිට සතුට දෙනවා. ඒ නිසා යමක් මිලදී ගන්න කලින් මෙන්න මේ ප්‍රශ්නය අපෙන්ම අහමු. කවුරුත් මන් දිහා බලලා අගය නොකලත් මම මේ කාර් එක ගන්නවද? කවුරුත් අඳුරගත්තේ නැතත් මම මේ ඔරලෝසුව බඳිනවද? සමාජ මාධ්‍යවල පින්තූර දාන්න බැරි වුණත් මම මේ නිවාඩුව ගත කරන්න යනවද? පිළිතුර වුණනම් ඒක ඔබේ සැබෑ උවමනාවක්. පිළිතුර නැහැනම් සමහර විට ඔබ මේ කරන්නේ මිනිස්සුන්ගෙන් අත්පුඩි ලබා ගන්න සල්ලි දෙන එක වෙන්න පුළුවන්. මතක තියාගන්න ඒ අත්පුඩි ශබ්දය හරිම ඉක්මනින් නැති වෙලා යනවා. ඔන්න දැන් අපි මෝගන් හවුසල් පවසපු ඉතා වැදගත් කරුණු 5ක් ගැන ඉගෙන ගත්තා. දැන් අපි ඇවිල්ලා ඉන්නේ මුලින් මම කියපු පස් වැදෑරුම් ප්‍රායෝගික සැලැස්මට. දැන් අපි බලමු මේ සැලැස්ම ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියලා. හෙමින් යන්න පොහොසත් වෙන්න ප්‍රායෝගික උපදෙස්. හොඳයි. The Art of Spending Money පොතෙන් අපි ඉගෙනගත්තු දේවල් පදනම් කරගෙන පස් වැදෑරුම් සැලැස්මක් ඔයාට අනුගමනය කරන්න පුළුවන්. මේකේ පළවෙනි පියවර තමයි යමක් මිලදී ගන්න කලින් මම මේක ගන්නේ කා වෙනුවෙන්ද කියලා අහන එක. ඒක කරන්නේ අනුන්ගේ ඇස් පීනවන්න නම් ඒ ගැන දෙපාරක් හිතන්න. දෙවැනි පියවර තමයි නිහඬව සිදුවන සංයුක්ත ආචරණය. quiet compounding එක ආරක්ෂා කරගන්න කියන එක. නිහඬව සල්ලි ඉතුරු කරන්න. නිහඬව ආයෝජනය කරන්න. නිහඬව දියුණු වෙන්න. අනුන්ගේ ජීවන රටාව ඔබේ ආර්ථික සැලසුම කරගන්න දෙන්න එපා. දෙවැනි පියවර සල්ලි ඔබේ අනන්‍යතාවය කරගන්න එපා. මම සල්ලි ඉතුරු කරන කෙනෙක්, මම නාස්ති කරන කෙනෙක්, මම පොහොසතෙක්, මම සැප පහසු ජීවිතයක් ගත කරන කෙනෙක් වගේ ලේබලවල හිර වෙන්න එපා. සල්ලි කියන්නේ මෙවලමක් විතරයි. ඔබේ පෞරුෂය නෙවෙයි. හතරවෙනි පියවර පුළුල් පුනීලයක් දැඩි පෙරහනක් පාවිච්චි කරන්න කියන එක. ඔයාගේ ආර්ථික මට්ටම් ඇතුලේ විවිධ දේ වෙනුවෙන් වියදම් කරලා බලන්න. හැබැයි ඔබේ ජීවිතයේ සතුටක්, ඔයාගේ ජීවිතයට සැනසීමක් නොදෙන දේවල් වහාම ප්‍රතික්ෂේප කරන්න. පස්වැනි පියවර භාණ්ඩයක මිල සහ සතුට පටලව ගන්න එපා. මිල අධික වෙච්ච පළියට ඒක හොඳ වෙන්නේ නැහැ. හැමෝම කරන පළියට ඒක ඔබට ගැලපෙන්නෙත් නැහැ. සන්නාමයක් තිබුණු පළියට ඒකෙන් ජීවිතයට අර්ථයක් ලැබෙන්නෙත් නැහැ. අවසාන වශයෙන් ඔයාට ඔයාගෙන් අහන්න තියෙන්නේ එකම එක සරල ප්‍රශ්නයක් විතරයි. මම මේ කරන වියදමෙන් මට නිදහසක් ලැබෙනවද? නැත්නම් මම කරන්නේ අනුන් වෙනුවෙන් රංගපෑමක්ද කියන එකයි. මොකද සල්ලි වියදම් කිරීමේ සැබෑ කලාව කියන්නේ පොහොසතෙක් වගේ පෙනී සිටීම නෙවෙයි. ඒකෙන් නිදහස් ජීවිතයක් ගත කිරීම. අන්න ඒ වගේ ධනවත්කමක් තමයි අපි ඇත්තටම ගොඩනගා ගන්න ඕන. හොඳයි. විනාඩියක් හිතලා ඔයා බලාපොරොත්තු වෙන ධනවත්කම මොකද්ද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒක ඔයාගේ ජීවිතේ ඔයා හිතන වැදගත්ම සිතුවිල්ල වෙන්න පුළුවන්. මම ඉන්වෙස්ටර් වොනබි. ඔබට ජය.